කාලේ ඉඳන් ඉගෙන ගන්න ලෙසන් එකක් තමයි English alphabet. මොකද්ද මේ English alphabet එක කියන්නේ? English alphabet එහෙමත් නැත්නම් ඉංග්‍රීසි හෝඩිය. ඔයාලා දන්නවද ඉංග්‍රීසි හෝඩියේ අකුරු කීයක් තියෙනවද කියලා? හරියටම හරි. There are 26 letters in English alphabet. ඉංග්‍රීසි හෝඩියේ අකුරු 26ක් තියෙනවා. අකුරු කීයක්ද? අකුරු 26ක් තියෙනවා ඉංග්‍රීසි හෝඩියේ. අකුරු චුට්ටයි නේද තියෙන්නේ. ඒ නිසා ඔයාලට මේවා මතක තියාගන්න හරිම ලේසි. අපි මේ අකුරු 26 කොටස් දෙකකට බෙදෙනවා. පළවෙනි එක තමයි vowels. vowels මොනවාද vowels කියන්නේ? ස්වර අකුරු වලට. ස්වර අකුරු වලට අපි ඉංග්‍රීසියෙන් කියනවා vowels කියලා. දෙවෙනි කොටස තමයි consonants. consonants ඒ කියන්නේ ව්‍යංජන අකුරු. නැත්තම් හල් අකුරු. මේ අකුරු හල් ස්වරූපයෙන් තමයි තියෙන්නේ. අපි මේ consonants අකුරු වලට vowels අකුරු එකතු කරලා තමයි එක එක වචන නිර්මාණය කරන්නේ. ඉංග්‍රීසි හෝඩියේ vowels අකුරු 5ක් තියෙනවා. ඔක්කොම අකුරු 26යි. vowels 5යි. එතකොට consonants අකුරු කීයද? ඔව් 26න් 5ක් අඩු කරනවා. එතකොට consonants අකුරු 21ක් තියෙනවා. ඔයාලා දැන් දන්නවනේ vowels අකුරු 5ක් තියෙනවා කියලා. මේ vowels අකුරු 5 මතක තියාගන්න මම ඔයාලට චූටි කතන්දරයක් කියලා දෙන්නද? ඔන්න දවසක් උරු අම්මයි තාත්තයි බබාලයි ගමනක් ගියාලු. මේ ගමන යද්දි ලොකු මඩවලක් තියෙනවා මෙයාලා දැක්කලු. ඌරු දුවයි පුතයි මේ මඩවලට පැන්නලු. අම්මයි තාත්තයි හයියෙන් hina වෙලා අයියෝ කිව්වලු. මොකද්ද කියලා තියෙන්නේ? අයියෝ කිව්වලු. දැන් ඔයාලා දන්නවා vowels අකුරු 5ක් තියෙනවා කියලා. ඒ තමයි I O U. I O U. මේ වගේ එන ශබ්ද වර්ග ගොඩක් තියෙනවා. ඒකෙන් අද අපි ඉගෙන ගන්න යන්නේ short vowel sounds. අද අපි ඉගෙන ගන්න යන්නේ short vowel sounds මොනවාද කියලා. ඒ අකුරෙන් පටන් ගන්න වචනයක් මොකද්ද? apple. apple කියද්දි ඉස්සෙල්ලාම එන sound එක ඈ. ඒ අකුරේ short vowel sound එක ඈ. ඊ අකුරෙන් පටන් ගන්න වචනයක් මොකද්ද? egg. egg කියද්දි ඉස්සෙල්ලාම එන්නේ ඒ සද්දේ. ඊ එකෙන් පටන් ගන්නව ඔන්න ink. ink කියද්දි මොකක්ද එන සද්දේ? ඊ. ඕ එකෙන් මොකද්ද? orange. orange කියද්දි ඉස්සෙල්ලාම එන සද්දේ ඕ. u එකෙන් පටන් ගන්න වචනයක් umbrella. umbrella කියලා කියද්දි ඉස්සෙල්ලාම එන sound එක ආ sound එක. දැන් අපි බලන්නේ consonants අකුරු වල ශබ්ද. consonants අකුරු කීයද? 21යි. මේ 21ටත් ශබ්ද තියෙනවා. මම ඔයාලට මේ ශබ්ද මතක තියාගන්න පුළුවන් ලේසි ක්‍රමයක් කියා දෙන්නම්. ඔයාලා ඉස්සල්ලාම ඒ අකුරෙන් පටන් ගන්න වචනයක් මතක් කරන්න ඕනේ. ඔන්න උදාහරණයක් විදිහට අපි B අකුර ගමුකෝ. B අකුරෙන් පටන් ගන්න වචනයක් මොකද්ද? ball. ball. ball කියද්දි ඉස්සෙල්ලාම එන්නේ බෝ සද්දේ. එතකොට ඔයාලා මේ අකුරේ ඉස්පිලි පාපිලි ඇලපිලි අයින් කරලා එන අකුර ගන්න ඕනේ. එතකොට එන්නේ බ අකුර. බ අකුරේ හල් ස්වරූපය තමයි ඔයාලා මෙතනදී මේ අකුරේ ශබ්දේ විදියට ගන්න ඕනේ. එතකොට ඉස්පිලි පාපිලි අයින් කරාම එන්නේ බ. මේක හල් කරාම එන අකුර තමයි ub. එතකොට letter B එකේ sound එක ub සද්දේ. ඊළඟ consonant අකුර තමයි C අකුර.
C අකුරෙන් පටන් ගන්න වචනයක් මොකද්ද? cat. cat. ඒතර ඉස්සෙල්ලාම එන්නේ ක සද්දේ. සද්දේ තමයි එන්නේ. ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඕනේ මේකේ තව සවුන්ඩ් එකක් එනවා. ඒ තමයි සද්දේ. ඒක එන්නේ විශේෂ අවස්ථාවලදී විතරයි. ඒක මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. ඊළඟ අකුර D. D එකෙන් dog. dog කියද්දි ඉස්සෙල්ලාම එන්නේ සද්දේ. සද්දේ. ඊළඟ අකුර F අකුර. F අකුරෙන් පටන් ගන්න වචනයක් fan. fan කියද්දි ඉස්සෙල්ලාම එන්නේ සද්දේ. ඊළඟ අකුර G අකුර. G අකුරෙන් පටන් ගන්න වචනයක් තමයි gun. gun කියද්දි ඉස්සෙල්ලාම එන්නේ සද්දේ. ඊළඟ අකුර තමයි H අකුර. H අකුරෙන් පටන් ගන්න වචනයක් තමයි hat. එතකොට මොකද ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක? හ. H අකුරේ සවුන්ඩ් එක තමයි හ සවුන්ඩ් එක. හ. ඊළඟ අකුර තමයි J අකුර. J අකුරෙන් පටන් ගන්න වචනයක් jug. එතකොට ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක තමයි j. J අකුරේ සද්දේ j. ඊළඟ අකුර K. K අකුරෙන් පටන් ගන්නේ kite. එතකොට ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක මොකද්ද? K අකුරේ සවුන්ඩ් එක L. lamp. එතකොට ඉස්සෙල්ලාම එන්නේ සද්දේ. lamp L අකුරේ සවුන්ඩ් එක තමයි M. M එකෙන් පටන් ගන්න වචනයක් man. එතකොට ඉස්සෙල්ලාම සවුන්ඩ් එක N අකුරෙන් පටන් ගන්න වචනයක් මොකද්ද? nap. අපි චුට්ටක් නිදිනවට nap කියනවා. ඒතර ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක P අකුරෙන් පටන් ගන්න වචනයක් මොකද්ද? pot. එතකොට ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක තමයි සද්දේ. Q. queen. එතකොට ඉස්සෙල්ලාම එනවා අකුරු දෙකක්. Q එකේ සවුන්ඩ් එකට අකුරු දෙකයි. ඒ තමයි R. rat. ඔයාලා දන්නව නේද? rat කියද්දි ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක R එකේ සවුන්ඩ් එක S. sun කියද්දි ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක සද්දේ. letter S වල සවුන්ඩ් එක tap කියද්දි ඉස්සෙල්ලාම එන සවුන්ඩ් එක තමයි letter T එකේ සවුන්ඩ් එක van. එතකොට එන සවුන්ඩ් එක V වල සවුන්ඩ් එක W අකුරෙන් පටන් ගන්න වචනයක් තමයි web. එතකොට ඉස්සෙල්ලාම අපිට ඇහෙන සවුන්ඩ් එක සවුන්ඩ් එක. ඊළඟ අකුර X වලින් පටන් ගන්න වචනයක් xylophone. ඉස්සෙල්ලාම ඔයාලට ඇහෙන්නේ සද්දේ. එතකොට letter X වල සද්දේ yam. Y වලින් තමයි yam පටන් ගන්නෙ. එතකොට ඉස්සෙල්ලාම ඇහෙන සද්දේ සද්දේ. අන්තිම අකුර තමයි Z අකුර. zoo. ඔයාලා යන්න කැමති නේද? zoo. ඉස්සෙල්ලාම ඇහෙන්නේ සද්දේ. ඔයාලා මෙතනදි මේ සද්දේ බර කරලා කියන්න ඕන. දැන් ඔයාලා short vowel sounds උයි consonants අකුරු වල sounds උයි දන්නවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නේ vowels අකුරු consonant අකුරු වලට එකතු වෙලා වචන හැදෙන හැටි.